සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. වසර 4ක් පුරාවට පාරිභෝගිකයින්ගේ අඛණ්ඩ විශ්වාසය දිනාගෙන පියවරෙන් පියවරට ඉදිරියට ආපු විෂන් ලංකා ප්‍රොඩක්ට් ගැන තමයි අද අපි කතා කරන්නේ. විෂන් ලංකා නිෂ්පාදන විෂන් ලංකා ස්වර්ණරැකේ ආයතනයේ ආබාධිත පුද්ගලයන්ගේ දෑතින් තමයි නිෂ්පාදනය වෙන්නේ. අපි 2022 වසරේ විෂන් ලංකා නිෂ්පාදන මුලින්ම ආරම්භ කරේ රුපියල් 80කට නිෂ්පාදනය කරපු හඳුන් කූරු පෙට්ටියකින්. ඉතින් අද ඔයාලට මේ මේසේ ඔයාලට පේනවා අපි කොච්චර දුරට අද ඇවිල්ලා තියෙනවද කියලා. නොයෙක් බාධක කංකටොළු මැද අපි විෂන් ලංකා නිෂ්පාදන පියවරෙන් පියවරට ඉදිරියට ඇවිල්ලා තියෙනවා. මේ වෙනකොට අපි ළඟ තියෙනවා හඳුන් කූරු ගැන කතා කරොත් මගේ වම් අත පැත්තේ තියෙනවා රුපියල් 100ට විකුණන හඳුන් කූරු පෙට්ටිය. ඊට පස්සේ තියෙනවා 50ට රුපියල් 30ට හඳුන් කූරු වර්ග විවිධ සුවඳ වර්ග යටතේ හඳුන් කූරු වර්ග තුනක් අපි ළඟ දැනට තියෙනවා. 100 හඳුන් කූරු එක ගැන කතා කරොත් සුවඳ වර්ග දෙකකින් අපේ හඳුන් කූරු පෙට්ටිය අපි නිෂ්පාදනය කරලා තියෙනවා. සුවඳ වර්ග දෙකක් තියෙනවා අපේ හඳුන් කූරු පෙට්ටියේ. ඊට අමතරව අපි ළඟ තියෙනවා පහන් තිර, අදින පහන් තිර තියෙනවා. ඊටත් අමතරව ගිතෙල් මිශ්‍ර කපුරු පහන් තිරත් දැන් අපි ළඟ තියෙනවා. ඒත් එක්කම අපි මෑතකදී නිෂ්පාදනය කරන්න ගත්තා ගිතෙල් පහන්. ගිතෙල් පහන් ගැන කතා කරනවා නම් මහා ආනිසංස ලැබෙන පහන් පූජාවක් තමයි ගිතෙල් පහන් පූජාව කියන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ පූජා කටයුතු වෙනුවෙන් ඔයාලට ඕන ප්‍රමිතියට අපි නිෂ්පාදනය කරගන්න මෙම ගිතෙල් පහන්. ගිතෙල් පහන් වලට අමතරව ඔයාලට අපෙන් අබතෙල් පහනුත් මිලදී ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ ඔයාලට අවශ්‍ය ප්‍රමිතියට විශ්වාසවන්තව අපිට එම පහන් නිෂ්පාදනය කරලා දෙන්න පුළුවන්. ඒත් එක්කම මතක් කිරීමක් කරනවා ඔයාලගේ නොයෙක් පහන් පූජා වලට සහ බෝධි පූජා වලට, බෝධි පූජා ගත්තොත් අපි විවිධ අරමුණු වලට බෝධි පූජා පවත්වනවා. ඒ හැම බෝධි පූජාවක් වෙනුවෙන්ම ඔයාලට අවශ්‍ය විදිහට පූජා ද්‍රව්‍ය අපිට කට්ටලයක් විදිහට ඔයාලට හදලා ඔයාලගේ නිවසටම අපිට ලබා දෙන්න පුළුවන්. ඒත් එක්කම අපේ මේ හැම නිෂ්පාදනයක්ම ඔයාලට දිවයිනේ ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන් හැකියාව දැන් තියෙනවා. ඩෙලිවරි පහසුකම් තියෙනවා, කෑෂ් ඔන් ඩෙලිවරි. ඒත් එක්කම ඔයාලට තියෙන සුවිශේෂී ආරංචියක් තියෙනවා. රුපියල් 100ක් වෙන අපේ හඳුන් කූරු පෙට්ටිය ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඒකට අපි ඩෙලිවරි ගාස්තුවක් අය කරන්නේ නෑ, ඩෙලිවරි ෆ්‍රී. ඊට පස්සේ මම යනවා අපේ ඉටි පන්දම්. ඉටි පන්දම් ගැන කතා කරනවා නම් මෙතන තියෙනවා විවිධ හැඩ වලින් යුක්ත ඉටි පන්දම් තියෙනවා. ඉස්සරහට එන්නේ ඉතින් වැලන්ටයින් ආදරවන්තයන්ගේ දවස. ඉතින් ඔයාලට තියෙනවා රෝස මල් තියෙනවා, හාට් තියෙනවා. ඒවා අපෙන් ඇනවුම් කරගන්න පුළුවන්. විස රසායනික ද්‍රව්‍ය රහිතව තමයි මේ සියලු නිෂ්පාදන නිෂ්පාදනය කරන්නේ. ඔයාලට වගකීමෙන් සහ විශ්වාසයෙන් යුතුව අපි කියනවා විෂන් ලංකා ප්‍රොඩක්ට් කිසිම විස රසායනික ද්‍රව්‍යයක් භාවිත කරන්නේ නැහැ මෙම නිෂ්පාදන සඳහා. මම ඉතින් කලින් කිව්වා වගේ අපිට අවුරුදු 4ක් පුරාවට පියවරෙන් පියවර විෂන් ලංකා ප්‍රොඩක්ට් ඉදිරියටම එන්න අපිට හැකියාව ලැබුණේ පාරිභෝගික ඔබ අප කෙරෙහි තැබූ විශ්වාසය නිසා. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලනවා ඉදිරියටත් විෂන් ලංකා ප්‍රොඩක්ට්ස් කෙරෙහි අවධානය යොමු කරලා අපිට සහයෝගය ලබලා දෙන්න. දැන් ඔයාලට දිවයිනේ ඕනම තැනකට අපෙන් නිෂ්පාදන ගෙදරටම ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ගෙදරට භාණ්ඩ ලැබුණාට පසුව මුදල් ලබා දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කියනවා ඔයාලගේ ඇනවුම අදම අපිට යොමු කරන්න WhatsApp හරහා අපේ නම්බර් එක මතක් කරනවා 077 33 55 117 070 63 55 117 කියන නම්බර්ස් දෙකටම අපිට ඇනවුම ලබා දෙන්න පුළුවන්. හැමදාම විෂන් ලංකා ප්‍රොඩක්ට් එක්ක රැඳිලා ඉන්න කියලා ඔයාලට ආරාධනා කරන ගමන් අදට ගිහින් එන්නම්. සුබ දවසක්..